hello අයිබෝන් මම අද ගෙනහලා තින්නේ live worksheet කියන වෙබ්සයිට් එක ගැන පොඩි හැඳින්වීමක්. ඉතලම Google එකේ අපි live worksheet කියලා search කරලා බලනවා. එතනදී මේ වගේ search එකේ එනවා live worksheet www.liveworksheets.com මේක ගැන කෙටි හැඳින්වීමක් කරොත් මේක ඇවිල්ලා එතකොට දැන් online learning platform එකක්. මේකෙත් අපිට පුළුවන් අපි ගුරුවරයෙක්ද ස්ටුඩන්ට් කෙනෙක්ද කියන වශයෙන් මේකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ තමන් ගුරුවරයා නම් තමුන්ගේ ශිෂ්‍යයන්ව මේකට ඇඩ් කරගන්න පුළුවන්කමක් තියෙනවා. මම දැන්ට මේකේ රෙජිස්ටර් වෙලා ඉන්න මම දැන්ට එකකින් ලොග් අවුට් වෙනවා. එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට මුලින්ම පේන්නේ. මේකේ අපිට පුළුවන් ළමයින්ට එක එක ඇක්ටිවිටීස් අපිට කන්ටෙන්ට් ක්‍රියේට් කරන්නත් පුළුවන්. මේකේ තියෙන ඒවම අපේ ළමයින්ට එවන්නත් පුළුවන්. හැබැයි මේකේ ඔක්කොම තියෙන ගොඩක් බහුතරයක් ඉංග්‍රීසි වලින්. එතකොට ඉතින් ඉංග්‍රීසි මීඩියම් කරන ළමෙක්ට වගේ අපිට මේක කෙලින්ම යවන්නත් පුළුවන්. අනිත් ළමයින්ටත් ලොකු ගැටලුවක් නැහැ. අපිට මේක ටික ෂෙයා කරලා ඒ ළමයින්ට ඒක පැහැදිලි කරලා අපිට මේකේ ෆීඩ්බැක් එක ගන්න පුළුවන්. මේකේ ඔයාලගෙම ඒවත් අලුතෙන් හදාගන්න පුළුවන්. ඒ ටික ගැන මම පස්සේ කතා කරනවා. මුලින්ම මූලික හඳුන්වීමක් මේ ගැන කියලා දෙන්නම්. සහ මේකේ තියෙන ඒවා කොහොමද අපේ ළමෙක්ට යවන්නේ කියන දේ සහ එයාගෙන් ආපහු ඒකට අදාළ ෆීඩ්බැක් එක කොහොමද ගෙන්න ගන්න කියන එක අපි මුලින්ම කතා කරලා බලමු. එතකොට මේ වගේ පේජ් එකක් තමයි එන්නේ. මුලින්ම අපි මේකට එතකොට රෙජිස්ටර් වෙන්න වෙනවා. එතනද දැන් ඔයා ස්ටුඩන්ට් කෙනෙක්ද ටීචර් කෙනෙක්ද කියන දේ බලලා මෙතන ටීචර් ඇක්සස් කියලා යන්න ඕනේ. එතකොට ඔයාට දැන් මට තියෙනවා නම් මම මේක රෙජිස්ටර් වෙලා ඉඳන් මට මෙතන යූසර් නේම් ඊමේල් ගහලා එන්ටර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා අලුතෙන් වෙන කෙනෙක් නම් ඔයාට මෙතන රෙජිස්ටර් කියන එක ක්ලික් කරලා මෙන්න මේ ඩීටේල්ස් ටික පුරවුවට පස්සේ ඔයාට මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. මෙතන රෙජිස්ටර් වුණාට පස්සේ අපි මුලින්ම රෙජිස්ටර් වුණාට පස්සේ එන්නේ මෙන්න මේ වගේ එකක්. එතකොට ඔයාගේ ඔයා දාපු යූසර් නේම් එක මෙතන පෙන්නයි. එතකොට මෙතන තියෙනවා ඒක ක්ලික් කරලා බලපුවම my worksheets my student my workbook ඒ වගේ ටිකක් මෙතන තියෙනවා. එතකොට මෙතන තියෙනවා home about the site interactive worksheets make interactive worksheets make interactive workbooks කියලා. මේ worksheet workbooks කියන්නේ මොකක්ද කියන දෙත් මම ඔයාලට පස්සේ කියලා දෙන්නම්. එතකොට මුලින්ම අපි බලමු මේ තියෙනවා වගේ මේ තියෙන එක ෂීට් එකක් interactive worksheet එකක්. එතකොට අපි මුලින්ම බලමු මේ interactive worksheet යටතේ මොනවද තියෙන්නේ කියලා. එතකොට අපි ඉස්සෙල්ලාම ගියේ මේ interactive worksheets යටතට. එතකොට ඒකේ තියෙනවා මේකේ තියෙන language එක තමයි මෙතන English තියෙන්නේ. එතකොට මේකේ එක එක languages වලට අදාළ පාඩමුත් තියෙනවා. අපි බලමු මේකේ සිංහල වලට අදාළ පාඩම් සාමාන්‍යයෙන් තියෙනවා. අපි සිංහලෙන් බලමු. සිංහල වලට අදාළව අපේ දැනට කරලා තියෙන පාඩම් යටතේ මෙන්න මේ ටික තමයි පෙන්වන්නේ. එතකොට මේක ක්ලික් කරාට පස්සේ මේක කරපු එක්කෙනත් අපිට පෙන්නනවා මෙතන මේක කරලා තියෙන්නේ කවුද කියන දේ. මේක 9 ශ්‍රේණියට සංගීතේ පාඩමක්. ඒ වගේ අපේ ගුරුවරු මේකේ කරපු ඒවා අපිට ගන්න පුළුවන්. එතකොට අපි දැනට මේක ගොඩක් ඒවා තියෙනවා. දැනට අපි තෝරගමුකෝ බලන්න මේ වර්ගඵලය කියන පාඩම. ඒ කියන්නේ අපිට මේක ඉංග්‍රීසි වලින් තියෙනවා. මම මේක මේ සිංහලෙන් අපි බලමු දැනට. වර්ගඵලය කියන එක අපි එහෙම සිලෙක්ට් කරනවා. එතකොට මේ තමයි ඉන්ටරැක්ටිව් ෂීට් එකක් කියන එක. එතකොට මේකෙදි දැන් මේ ෂීට් එකම තමයි දැන් ඕපන් වෙලා තියෙන්නේ. මේක ක්‍රියේට් කරපු යූසර් තමයි මේ පෙන්නන්නේ. එතකොට මේක එයා දාපු විස්තර තමයි තියෙන්නේ. මේ වගේ එකක් අපිට හදා ගන්න පුළුවන්. ඒක අපි පස්සේ බලමු. එතකොට මේක මෙතනම අපිට බලලා අපේ ලකුණු බලන්නත් පුළුවන්. උදාහරණයක් වශයෙන් මම කරලා පෙන්නුවොත්
මෙතන දැන් මේ අහන්නේ වර්ගඵලය අහන්නේ. ඒ කියන්නේ හරි. අපි මේ ටික ඉස්සෙල්ලා මම ඔයාලට පුරවලා පෙන්නන්නම්කෝ. එතකොට මුලින්ම අහන්නේ 25 පැත්තකදී 25 පළල 11ක් තියෙන ඍජු කෝණාශ්‍රයක වර්ගඵලය. එතකොට එන්න 275යි. එතකොට මේකේ සමචතුරාර්ය දීලා තියෙනවා 18ක් දීලා තියෙන එහෙනම් 324යි. 8.5 12. එතකොට 102යි. ඔව්. ඊළඟ එක නම් මට පොඩ්ඩක් ටිකක් අමාරු වෙයි බලමු අපි හදලා. ඔව් බලමුකෝ දැන් හරි. මම ඒක වැඩි වෙලාවක් ගන්න යන්නේ නැහැ. මම මෙතනට මගේ හිතේ තියෙන උත්තරයක් දානවා. එතකොට එතන වැරදීමක් වුණොත් අපිට මොකද්ද වෙන්නේ කියලා බලමුන්නත් පුළුවන් නේ. හරි. මෙතනදී පුළුවන් අර ෆිනිෂ් කියලා දුන්නාට පස්සේ check my answers මම දැන් ස්ටුඩන්ට් කෙනෙක් වගේ නම් මට මෙතන බලා ගන්න පුළුවන් answers ටික නැත්තම් මට ගුරුවරයාට කෙලින්ම මෙතනින් ගුරුවරයාට යවන්නත් පුළුවන්. එතකොට මම ඉස්සෙල්ලාම මෙතන check my answers කියන ඔප්ෂන් එකට යනවා. එතකොට මේකෙදි පෙන්නනවා 10න් 6යි මට හම්බෙලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රශ්න පහක් තිබිලා තියෙනවා. පහෙන් මගේ වැරදිලා තියෙනවා මෙන්න මේ දෙක. එතකොට ඊට අදාළව ලකුණු තමයි මේ හම්බෙලා තියෙන්නේ. එතකොට මේක දැන් මට මෙතන බලපු හින්දා ආන්සර් එක යවන්න බෑ. හරි ඒ වගේ තමයි මේකේ වෙන්නේ. එතකොට මේක දැන් ඉස්සෙල්ලම දැන් අපි බලන්න එපායි මේක කොහොමද ළමෙක් දැන් මම ගුරුවරයෙක් විදිහට නම් මේකට ලොග් උනේ මම කොහොමද මගේ ශිෂ්‍යයන්ට මේක යවන්නේ කියන්නේ. එතකොට මෙතන ඔප්ෂන් එකක් දීලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලට ගත්තොත් බලන්න පුළුවන් add my workbook කියන එක. ඒක මම ඔයාලට පස්සේ පැහැදිලි කරන්නම්. මේක අපිට PDF එකක් වශයෙන් download කරගන්න පුළුවන් කියලා තියෙනවා. embedded in my website or blog කියන්නේ මේක අපේ web page එකක් තියෙනවා. මේ web page එක ඇතුළතදීම මේක කරන්න පුළුවන්කම සලස්වන්න පුළුවන්. Google Classroom, Microsoft Teams, share through WhatsApp. එතකොට අපි දැනට මේක WhatsApp හරහා කොහොමද යවන්නේ කියන එක බලමු. එතකොට දැන් මේක කරලා තියෙන එකක් නේ. හරි ආපහු අපි මුලින්දන් ගත්තොත් එතකොට මෙතන සිංහල කියන එකට ගියා. මම ගත්තේ මේක. මම මේක සිලෙක්ට් කරගන්නවා. මම මේක මගේ ශිෂ්‍යයින්ට යවනවා නම් share through WhatsApp ගත්තා. එතකොට මෙතන එනවා මේකට අදාළව මේක share කරන link එක. එතකොට අපි දැන් WhatsApp app එක ඔයාලගේ machine එකේ install කරලා තියෙනවා. ඔයාලට කෙලින්ම මෙතන WhatsApp එක on කරලා මේ link එක copy කරලා ඔයාලගේ ශිෂ්‍යයින්ට යවන්න පුළුවන්. ඊට පස්සේ වෙන දේ තමයි ඔයාලගේ ශිෂ්‍යයින්ට ගියාට පස්සේ එයාලටත් මේ වගේම එයාලගේ phone එකේ browser එකෙන් මේක on කරලා ඒ කියන්නේ link එක ක්ලික් කරපු ගමන් මේ page එක එනවා. එතකොට එයාලට අදාළ උත්තර ටික මේකේ මේ කොටුව ඇතුළේ fill කරලා එයාලට දැන් මේක අපෝ මම දානවා. එයාලා මෙහෙම එයාලට අදාළව දැම්මා කියන්නකෝ. finish කරලා එයාලට check කරොත් ඔයාට එවන්න බැරි වෙනවා. ඒ හින්දා ළමයිට කියන්න ඕනේ මෙතන උත්තර ටික දාලා ඉවර වෙලා එයාලට check කරන්නේ නැතුව ඔයාට උත්තර ටික එවන්න කියන දේ. එතකොට එහෙම දාලා email my answers to my teacher. එතකොට මේක දැම්මට පස්සේ මෙතන enter your full name කියන්නේ මේක දැන් ශිෂ්‍යයාගේ පැත්තෙන් නම් අපි log වෙලා ඉන්නේ. දැන් ශිෂ්‍යයා ගාවනේ මේක තියෙන්නේ. එතකොට ඒ ළමයාගේ නම. ඒ ළමයාගේ නම බලමුකෝ අපි කාවින්ද කියලා. කාවින්ද. group level එක නම් දැන් මේක අපි දැම්මේ 7 ශ්‍රේණියනේ. එතකොට 7 school subject එක maths. ඊට පස්සේ මෙතන teacher ගේ email or key code. අපිට දැන් key code එක කියන එක දැනට නැහැ. එතකොට teacher ගේ email එක මෙතනට දාලා මේක send කරන්න කියලා ඒ ළමයට අපිට කියන්න වෙනවා. එතකොට මෙතන එනවා your answers have been sent to your teacher. හරි. ඊට පස්සේ දැන් අපි teacher කියලා හිතමුකෝ. දැන් ළමයි තමයි මේක අපිට එවන්නේ. එතකොට අපි මෙතන bell icon එකක් පෙන්නනවා. මම මේක refresh කරනවා. මෙතන bell icon එක පෙන්නන්නේ අපිට ඒ කියන්නේ ළමෙක් එවලා තියෙනවා.
ඒකට අපිට මෙතන වෙනම notification එකක් තමයි මේ පෙන්වන්නේ. අපේ mail box එකක් වෙනම තියෙනවා. notification එකෙන් ගියත් මේ ටික බලා ගන්න පුළුවන්. මේ මට දැන් එවලා තියෙන ඒවා. එතකොට මෙන්න කාවින්ද කියන ළමයා එවලා තියෙනවා. හරි බලමු අපි කාවින්දගේ උත්තර ටික. ඔව් අපිට පේනවා කාවින්ද ලකුණු බිංදුවේ අරන් තියෙනවා. එතකොට අපිට කාවින්ද කොහොමද ලකුණු 10 වෙනකන් අරන් යන්නේ කියන එකට ආපහු පාඩම් කරන්න වෙනවා. ඔන්න ඔය වගේ දෙයක් තමයි මෙතන live worksheets වලදී වෙන්නේ. එතකොට මම මේක වීඩියෝ එක දිග වෙන හින්දා මම මෙතනින් සරලව නවත්තනවා. මම ඔයාලට ඊළඟ එකේදී මෙන්න මේ interactive workbooks කියන්නේ මොකක්ද කියන එක පැහැදිලි කරන්න. බොහොම ස්තුතියි.